for it, what you gonna be? And do you believe you can do anything? But what you gonna do for it? How you gonna move for it? Hello friends, welcome back to Super Gameplay Videos. ඔන්න ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ කෙලින්ම ඇවිල්ලා හම්බන්තොට ලුණු ලේවාය ඇතුළට යන විදිය. ඉතින් මචං ගැම්මට අපි යමු. ඉතින් මේකත් සුපිරිම රහසක්. ඉතින් ඔයගොල්ලෝ ගැම්මට වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා කරලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මචං අපි ගැම්මට යමු. ඉතින් මචං ඔයගොල්ලෝ මේ විදිහට කතරගම අප්ඩේට් එක ඔයගොල්ලන්ට කැමති මැප් එකක් දාගෙන යන්න. ඉතින් ඔයගොල්ලන්ට කතරගම අප්ඩේට් එකේ කැමති මැප් එකක් දාන් යන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහට කතරගම ලුණු ලේවාය හම්බුනාම බස් එකේ ඔයගොල්ලෝ වමෙන් ගිය එක අනිත් පැත්තට හරවන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ ආපු පැත්තට. ඉතින් ආපු පැත්තට හරවලා මේ වැට වගේ තියෙන එක ළඟට ලං කරන්න. ඉතින් මේ විදිහට වැට වගේ තියෙන එක ළඟටම ලං කරගන්න. ඉතින් ඔය විදිහට ළඟටම ලං කරලා ඔයගොල්ලෝ බස් එකෙන් බහින්න. හරි, ඉතින් මං බස් එකෙන් බැහැගත්තා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් අපි ඉතින් හම්බන්තොට ලුණු ලේවාය ඇතුලේ තමයි ඉන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් දැන් මං ඉන්නේ ඔතන. ඉතින් හම්බන්තොට ලුණු ලේවාය ඇතුලේ. ඉතින් වීඩියෝ එකට අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, මේ වීඩියෝ එක ෂෙයා කරන්න, ඒ වගේම අදහස් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මචං මෙතනින් තව ටිකක් ඉස්සරහට ගියපු ඉතින් මචං පල්ලෙහාට වැටෙනවා. ඔන්න ඔය විදිහට තමයි මචං ඉතින් පල්ලෙහාට වැටෙන්නේ. ඉතින් එහෙනම් කොල්ලෝ අපි ගියා. But what you gonna do for it? How you gonna move for it? What you gonna be? And do you believe?